සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔයාලට කොහොමද? අදත් පිළිගන්නවා ඔයාලා ගිම්හන් ටෙක්නොලොජි YouTube channel එකෙන් ගේන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා දන්නවද YouTube එකේ 2024 දී බිග්ම බිග් අප්ඩේට් එකක් දුන්නා. ඒ අප්ඩේට් එක අපේ channel එකේ link එක අපිට QR code එකක් කරන්න අවස්ථාවක් දුන්නා. ඉතින් ඒ QR code එක නිසා ඔයාලට වැඩිපුර subscribe ගන්නත් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ අප්ඩේට් එක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් ඒ QR code එක හදාගත්ත පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලට ඒ QR code එක පෙන්වන්නේ. ඉතින් අපේ channel එකට අලුත් අය ඉන්නවා නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා bell button එකත් all දාලා තියාගන්න. එතකොට අපි ගේන වීඩියෝ වලට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හරි, ඉතින් අපි මේ වැඩේ කරගන්න අපේ YouTube app එක අවශ්‍ය වෙනවා. ඉතින් අපි YouTube app එක මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් එහෙම ඕපන් කරාට පස්සේ චුට්ටක් ලෝඩ් වෙනවා. චුට්ටක් ලෝඩ් වෙනකන් අපිට ඉන්න වෙනවා. ලෝඩ් වුණාට පස්සේ ඔයාලා මේ පල්ලෙහා පෙන්නන You කියන බටන් එක ඔයාලගේ ඇකවුන්ට් එක සෙට් කරන තැන එතෙන්ට ගිහිල්ලා ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මේ Your channel කියලා බටන් එකක් තියෙන උඩම ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලගේ channel එකට ලෝඩ් වෙනවා. ඉතින් මේ ඉන්නේ මගේ වෙන ෆේක් ඇකවුන්ට් එකක්. ඉතින් මම මේකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 42ක් ඉන්නවා. ඉතින් ඔයාලගේ වීඩියෝ ලිස්ට් එක. ඉතින් ඔයාලා මේ උඩ තියෙන ඩොට් තුන ක්ලික් කරන්න. ඉතින් ෂෙයා බටන් එක ක්ලික් කරාට පස්සේ මේ වගේ ටැබ් එකක් එනවා. ඒකෙන් ඔයාලා මේ QR code කියන එක ඔබන්න ඕනේ. ඒක ක්ලික් කරාට පස්සේ ටිකක් ලෝඩ් වෙලා ඔයාලගේ channel එකටම අදාළ QR code එක මේ විදිහට ලෝඩ් වෙනවා. මේ සේව් කැමරා රෝල් කියලා දීලා ඔයාලට මේ QR code එක ගැලරි එකටම සේව් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ channel එක කොච්චර සර්ච් කරත් එන්නේ නැත්තම්, යාළුවන්ට ෂෙයා කරත් එන්නේ නැත්තම්, ඉතින් මේ QR code එක ෂෙයා කරලා එයාලට ස්කෑන් කරලා channel එක ගන්න කියන්න පුළුවන්. ඉතින් අපේ channel එකට අලුත් කට්ටිය ඉන්නවා නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා bell button එකත් ඕල් දාලා තියාගන්න. ඔයගේ අලුත්ම වීඩියෝ ආයේ එනකම් බලන් ඉන්න. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි අපේ වීඩියෝ එක අවසන් වෙන්නේ. ඉතින් තව ඔයාලට මොනවා හරි දේවල් තියෙනවා ඒවත් යටින් කමෙන්ට් කරගෙන යන්න. සුබ දවසක්. හැලෝ යාළුවනේ, ඔය subscribe button එක ක්ලික් කරලා bell button එකත් ඕල් දාලා තියාගන්න. අපි ගේන අලුත්ම වීඩියෝ වලට ඉක්මනටම නොටිෆිකේෂන් එක ගෙන්න ගන්න.